හරි. අපි කතා කරමු 2017 A level ICT paper එකේ MCQ part එක. හරි? මේක අමාරු කැලලක් නෙමෙයි. හොඳේ මේ කොටස ඔයාලා දන්නවා. ඔයාලට ප්‍රශ්න 40ක් තියෙන කොටසක් නේ. ඒතකොට මේකේ ලකුණු 50 ගන්න ඔයාලා උපරිම මහන්සියක් දරන්න ඕනේ. හරි. යන්කොටක් ගාලා වැඩේට පළවෙනි ප්‍රශ්නේ ගන්නකෝ. මම කියවන්න. මෙහෙම දාන්න. Who proposed the stored program concept first? කියලා මේ ප්‍රශ්නේ අහනවා. මේක පුතා තියරි කොටසක්. තනිකරම තියරි කොටස් වලට එන කෑලි එන දේවල් ඔයාලගේ අතේ තියෙන්නේ පාඩම් කරලා ඔයාලා ඒ දේවල් ලෑස්ති කරන් ඉන්න ඕනේ මේ වගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. එක ප්‍රශ්නයක් දෙකක් තමයි මේ කොටසෙන් එන්නේ. දැන් පළවෙනි දෙවෙනි පාඩම් වල ඉන්නේ වැඩිපුර තියරි තියෙන්නේ. ඒක බලලා කියන්න. ඉතින් එහෙනම් පළවෙනි ක්වෙස්චන් එකට ආන්සර් එක මම ටක් ගාලා කියන්න. short program concept එක මුලින්ම හඳුන්ලා දුන්නේ කවුද කියලා යහන්නේ. ඉතින් ලේඩි එඩා ඔබස්ටා ගැන හැම ඔයාලා දන්නවා. ටාස් බබේජ් කියන්නේ කම්පියුටර් එකේ father of the computer කියලා දන්නවා. එතකොට ওই වගේ දේවල් අතරදී අන්තිමටම අපිට මේක ගන්න වෙන්නේ ආන්සර් number 5 von Neumann. හරි? answer number 5. ඊළඟ එක which of the following concepts is generally seen concepts මට හරියට පේන්නේ which of the following components is generally seen outside the central processing unit. CPU එක එළියෙන් මොනවාද මේ තියෙන components වලින් තියෙන්නේ කියලා යහන්නේ. මෙතන components වලින් CPU එක එළියෙන් තියෙන දේවල්. තියෙන දේ මොකද්ද කියලා අඳුර ගන්න කියන්නේ. 1 පළවෙනි එක කියනවා RAM කියලා. RAM එක දැක්ක ගමන් අපි අනිත් ඒවා ගැන හිතන්නවත් බෑ අපිට. මොකද RAM එක අනිවාර්යෙන් CPU එකෙන් එළියේ තියෙන්නේ. ඉතින් ඒක නිසා අනිත් ඒවා control unit, ALU, general purpose registers, ඊළඟට L1 cache memory මේ දේවල් දීලා තියෙනවා. ඉතින් අපිට හරි clear answer එක answer number 1. හරි. What is the ඊළඟ third one? What is the 2's complement representation of 45 if an integer is represented by 8 bits? 8 bits වලින් අපිට integer එක represent කරද්දී 2's complement වලින් 45. 45 මෙතන තියෙන්නේ minus number එකක් නෙමෙයි. ඒක නිසා ඔයා දැනගන්න ඕනේ කොහොමද ඒක represent වෙන්නේ කියලා. බලන්නකෝ 1 2 4 8 10 32 64 128 මම ඔහොම දාගන්නම්. හොඳයි. එතකොට 45 represent කරන්න 45 5න් 32ක් අඩු කරොත් එහෙම 3ක් ඉතුරුයි 1යි. හරි මම මෙතන උඩින් 1 දාගත්තා. හරි ඊළඟට අපිට 13ක් ඉතුරුයිනේ. 13න් 8ක් අඩු කරොත් ඒ කියන්නේ 8 උඩින් 1 දාගන්න. මේ ඔක්කොම අඩු කිරීම. හරි ඒකට ඔයාට ඉතුරුයි තව 5ක්. හරි 5ක් ඉතුරුයි 5න් අඩු කරනවා 4ක්. හරි 4ක් අඩු කරාම 1ක් ඉතුරුයි. ඒ ඉතුරු 1 මේ දාගත්තා. හරි ඔය තියෙන්නේ 8 bit එකෙන් represent වෙන විදිහ මේකේ answer එක answer number 5 නේද? answer number third one answer number 5. හරි ඊළඟට බලමු fourth question එක. Which of the following is another name for web publishing? Web publishing. web කියව ගමන් මේකේ ඉන්ටර්නෙට් එක ගැන වට ඔළුවට එන්න ඕනේ. හරි මොනවද මේකෙන් web publishing වලට තියෙන තවත් වචනයක් නමක් කියන්නකෝ. offline publishing හරියන්නේ නැහැ. desktop publishing හරියන්නේ නැහැ නේද? offline desktop දෙකම හරියන්නේ නැහැ. media publishing අපිට media ගැන නෙමෙයි කතාව. හරි එහෙනම් ඊළඟ online publishing වැඩේ ගොඩ. ඒක තමයි ගන්න තියෙන්නේ. 4ට answer number 4. හරි ඊළඟ එක fifth one. Which of the following secondary storage device is generally considered to provide the fastest across to data? Fastest access to data. මොකද පුතේ data වලට වේගෙන්ම access කරන්න පුළුවන් component එක compact disk තියෙනවා, digital versatile disk, internal hard disk, ඊළඟ magnetic tape, floppy disk. අපිට ගන්න තියෙන internal hard disk නේද? මෙතන answer number 3.
fifth one වලට answer 3. 6 sixth 6 වෙනිය මොකක්ද අහන්නේ? which of the following is usually used to boot up personal computers? personal computers boot කරන්න use වෙන්නේ මොනවාද? firmware ද, malware ද, ransomware, adware මොනවද අහන්නේ? අපිට මෙතන ලොකු කතාවක් නෑ. ඒකට firmware. හරි? හරි. ඊළඟට ඔයාලා දන්නව නේද? boot up process එකට පාවිච්චි කරන firmware කොහෙද තියෙන්නේ? ROM එකේ නේද? ROM එකේ තියෙනවා මොනවද තියෙන්නේ මොන විදිහටද? අපි දන්නවා ROM එකේ BIOS කියලා තියෙනවා. ඒතර post එක මේ දේවල් ගැන කතා කරන්න අපිට වෙලාව නැහැ. හැබැයි ඒක තමයි ඇත්ත කතාව. හරි. යන්නකෝ 7 වෙනි ප්‍රශ්නෙට. which of the following is a main use of complementary metal oxide semiconductor CMOS memory? CMOS memory of a personal computer. CMOS memory. 7 වෙනි ප්‍රශ්නේ. CMOS memory එක මොකටද? keeping inputs for processing. processing වලට inputs තියාගන්න එකද කරන්නේ? holding instructions for operations. ඒකද කරන්නේ? මතක් කරන්න. හරි? providing space for loading operating system. operating system එක load කරන්න space එක දෙනවද? තියාගන්න මතක තියාගන්න නෑනේ. හරි? නෑ. retaining information for output. output information තියාගැනීමද? නෑ නේද? හරි. ඊළඟට මොකක්ද අහන්නේ අන්තිම එක? keeping basic input output system settings for the booting procedure. අන්න ඒක තමයි ආන්සර් එක. හරි? අපි ගමු. 7 වෙනි එකට 5. 8 ගන්න. 8 the execution of series of non-interactive jobs on a personal computer. execution of series of non-interactive jobs. මෙතන batch processing ගැන part එකක් පොඩ්ඩක් ඔලුවට එනවා. jobs on a personal computer with relative to the user is known as user කෙනෙකුට මෙතන අහනවා මේ series of non-interactive jobs on a personal computer කිව්වහම මෙතන පුතේ මෙහිම ප්‍රශ්නයක් තියෙනවා. multitasking එද batch processing උත්තරේ තියෙනවා multi user processing online processing මෙන්න මේවල multi මේ batch processing කීප තැනක මේවා ඇතුලේ තියෙනවා multi processing කියන එක මේ සිද්ධිය හින්දා මේකට ගන්න වෙලා තියෙන්නේ all දීලා තියෙනවා මම මේක බැලුවා මේ question එකට හැම මේ answer එක all ගිහිල්ලා තියෙනවා අපිට batch processing විතරක් කියලා මේකෙන්දි දෙන්න විදිහක් නැති නිසා ඉතින් ඒක නිසා අපි answer එක all කියලා ගමු හරි 9th one 9 වෙනි එක හරි අපි බලමු 9 වෙනි එක මොකක්ද අහලා තියෙන්නේ which of the following numbers is equivalent to the binary number මෙන්න මේ binary number එකට equivalent වෙලා තියෙන්නේ මොකක්ද කියලා අහන තියෙනවා මොකක්ද 1යි 0යි 1යි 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 කොහොම නේද පුතේ හරි මේ මොන කොටවලද 1 2 4 8 16 32 හරි 32 එතකොට මේ ටික එකතු වෙනවාට ගන්න වෙන්නේ මේ ටික එකතු අපි බලමු මේ අහන විදිහවල වලට කොහොමද මේ අරගෙන තියෙන්නේ අපිට එක එක විදිහට අහයි අපි මුලින්ම බලමු මේකේ දීලා තියෙනවා නම් හරි අපි මේකේ දීලා තියෙනවා නම් මේ ඩෙසිමල් නම්බර් එකක් මේකට මැච් වෙනවද මේ අපේ ගාන බලන්න කීයද කියලා 32යි 8යි 4යි 2යි 1යි මේ ටික එකතු කරන්න බලන්න 8යි 2යි 10යි 14යි 15 16 17 47යි මේකේ තියෙන ඩෙසිමල් නම්බර් එක 47 නෙමෙයි 57 නේද ඒක නිසා අපිට මේ ඩෙසිමල් නම්බර් එකට මැච් වෙන්නේ නැහැ ඒක වැරදි අපි බලමු මෙහෙම මේකේ ඔක්ටල් ගතාව ගත්තොත් කොහමද ඔක්ටල් ගත්තොත් ඒක හරියද බලන්න මේ පැත්තේ මේක කීයද 7යි මෙතන 5යි 57 ඔක්ටල් ඒක හරි නේද
මම ඒක මුලින්ම පෙන්වුවේ නැත්තේ පොඩ්ඩක් වටේ යවන්න හින්දා. ඇත්තටම පළවෙනි ආන්සර් එක දැක්ක ගමන්ම ඒක මෙහෙමයි. ඔයා මුලින්ම මේ වගේ වෙලාවක මෙහෙමයි කරන්නේ. මේ ප්‍රශ්න දිහා මෙහෙම බලලා මුලින්ම මේක හදා ගන්නවා. කොහොමද හදාගන්නේ? මේ විදිහට හදාගෙන අපි බයිනරි නම්බර් එක ওই විදිහට සෙට් කරගෙන ඔයාට දීලා තියෙන පළවෙනි ආන්සර් එක ඔක්ටල් වලින් තියෙන්නේ. ඔයා බලනවා මේක ඔක්ටල් කරලා මුලින්ම. මේ තියෙන සෙට් එක ඔක්ටල් කරලා බලනවා. බයිනරි එක ඔක්ටල් කරලා. ඔක්ටල් කරලා බලනකොට ඇත්තට මේක 7යි මේක 5යි. ආන්සර් එක පළවෙනි එකම හරි. පළවෙනි එක හරි නම් අපි තව ඒවට දුවන්නේ නැහැ. හරි එක දැම්මා. හරි මොකද අපිට කාලේ තමයි යන්නේ නැත්තම් ඒක අපි ඒ වගේ කරදර ඇති කරගන්නේ. හරි පුතේ අපි එහෙනම් 10 වෙනි ප්‍රශ්නෙට එමු. 10 වෙනි ප්‍රශ්නේ මොනවද තියෙන්නේ? 5D මේක hexadecimal number එකක් 5D plus 10111 මේක binary number එකක්. මේ වගේ number system දෙකක් එකට එකතු කරන්න බෑ. මේක එකක් බවට පත් කරගන්න ඕනේ. එක number system එකකට ගන්නකෝ. හරි මම ඔයාලට යෝජනා කරනවා මේ වැඩේදී ඔයා පාවිච්චි කරන්න බයිනරිම. හරි මම මේක එහෙනම් බයිනරි කරනවා. ෆස්ට් එක 5D බයිනරි කරමු බලන්න. 5D බයිනරි කරනකොට හරි 5D හරි D කියන එක D කියන්නේ A B C D නේ. එතකොට මෙයා A 10 11 12 13 නේ. 13 8යි 4යි 12යි 1යි 13යි නේ. මෙයා කීයද 1.1යි. මෙන්න මෙයාත් මේක තමයි මේකේ බයිනරි නම්බර් එක. මම මේකට එකතු කරනවා මෙන්න මේ නම්බර් එක. මම මෙහෙම තියාගන්නම් කමක් නැහැ නේද? ඕකේනේ. තව වෙලා යන හින්දා. හරි 1.1.1යි බිඳුවයි 1.1.1.1 ඔන්න ඔය සෙට් එක. ඔන්න ඔය සෙට් එක මම එකතු කරලා බලනවා. හරි එකතු කරලා බලනවා කීයද කියලා. හරි මම දැන් චුට්ටකට මේක මකන්නම්. එතකොට මට ලේසි වැඩේ. 1.1.2යි හරි මම මෙයා මෙතෙන්ට ගත්තා. හරි 2යි මෙතෙන්ට ගත්තා. කීයද 3යි මෙයා මෙතෙන්ට එකක් ගියා. මෙයා එතකොට බිඳුවයි 1යි 1.1යි මෙයා කීයද 1යි ඔන්න ඕක තමයි බයිනරි නම්බර් එක. මේවත් බයිනරියා. හරි. එතකොට මේ බයිනරි නම්බර් එක අපි බලමු මේ පළවෙනිම ඔක්ටල් නේ තියෙන අපි චුට්ටක් ඔක්ටල් කරලා බලමු මේ වැඩේ. මෙයා ඔක්ටල් කරොත් කීය වෙයිද කියලා. ඔන්න මම ඔක්ටල් කරලා බලනවා. ඔන්න මම කඩනවා 3 කෑරි වලට. 3 කෑරි වලට කැඩුවොත් මෙතන 4 තියෙනවා. මෙතන කීයද 6 තියෙනවා. මෙතන 1 තියෙනවා. බලන්න ඔක්ටල් එහෙම එකක් ඉන්නවද මෙතන කියලා? පළවෙනි එක 73යි ඔක්ටල් එක හරියන්නේ නැහැ වැරදි. 7යි 5යි ඔක්ටල් මේ හෙක්සාඩෙසිමල් ඒක පොඩ්ඩක් පැත්තකින් තියන්න. අර මං කියපු ඔක්ටල් එක්කෙනා. මෙන්න මේ ඔක්ටල් එක තියෙද කියලා පොඩ්ඩක් චෙක් කරන්න. හරි 1යි 6යි ඔක්ටල් ඒක හරියන්නේ නැහැ. 1යි 6යි 3යි ඔක්ටල් ඒක හරියන්නේත් නැහැ. 1යි 6යි 4යි ඔක්ටල් ඒක තියෙනවානේ. very easy. 10 වෙනි එකට answer number 5.